හිතකාමී නොවන පොලිතින් නිෂ්පාදන වලට දැන් එතුමා කිව්වා නිෂ්පාදනයට ප්‍රවාහණය විකිණීමට අපි දඩ ගහනවා දඩේ රුපියල් ලක්ෂයක් ගත තීරණයේ සත්භාවයෙන් අරන් තිනේ දා 2017 ඒක ඒ අයිරිම ක්‍රියාත්මක වෙනවා නම් අපි එක හෙලා අපේ සහය උපරිමාකම් ලබා දෙන සූදානම් හැබැයි महा भाण्डागार अवश्य नकार अरमुदल सफयादी मे क्रम वेदिया मे परसित कामी क्रियावली मे गोल्लो अरना अड़बाड़गम पेन्नादी मे क्रियावलिय आपनशाल मे संघ मे सभापति हटिरा महाजन मे मिनसो सिविल की आगार हटिरा मे विला अपिट हरुदान सिधु मेके प्रधान वशेम दंगा दिदा दाहते मे पोलतीन तहन गिना विलावे सत विशिपहाट रुपया देख रुपया हतर रुपया हय दहाय दक्वा कोलद कोलपद ओलकोलद मुनवद नति देव लावा दंग यदा एक हरिय रावण अद मे विद्य लक्ष्य दड़े पेड़ नो नैनी मुख्यम विलदी पशु विपरम क्रम वेद क्रियात्मक गुणीने निश्चित क्रम वेद एक क्रियावली नगुण मुखद गुणे तत्व परसर हितकामी पोलिति निष्पादने कोसागोलो विदेश आने के याल अंतिम कोटि का पाड़ पहुगा दक्का पोलिति निष्पादक एक अनीवली मे दमित वसर सीया मे पोलोवेट मे लंशी तीन गीयद मम ओ इन संबंध में प्रकाश मगे प्रश्न कर मट वैद्य विद्या संबंध मे संबंध धर्म तीन इतकोट महिंद मृग अमित वर गोहमद मे मे तावकालिक हमें अमित मे आंड मार्ग मेनो येमदान गोहमद पोलिति संबंध लंशी वसरसीय मे पोलवेट मेम तीन प्रकाश भावते प्रमित लंशी टीवत्कर्ण परसित कामी पोलिथीन विरदपुर तीन पुलांकिल की हरि अमरवीर अमित वर दो परसित कामी लंशीटे मुखदील मेरटे दिदार आपनशाला संघ में नियोजन असल संपत् सभापति ममदे मन क्रमे गोमद इतकोट मेगोलो मे परसर हितकामी मे मे परसम विरकारी मे लंशी उपदूमल ऐ मेके मे कांड तुनक दरनेंकर निष्पादने प्रमित पोलिति निष्पादने लक्ष रूपया दहायक इतक प्रवाहने दाने लक्ष विकिनी दाने लक्ष दिखना निष्पादने प्रश्न वलियंगलना उलवेंगलना महिंदी करुणागरला प्रमतियन लंशी पारिभोगिक आसा मेरटे लंशी भाविता कर्ण होट कर्मा हनुरागे कर्ण कुमन क्रम वेद कुड़ो परसाधिकारी यम किसी नील मुद्रा वग्गल ये पीड़ित कैटल वर्ती हर टेलीफोन कर लगे मे हर बाग ओडे नवीन ताक्ष तीनों क्यू आर को क्रम वेद इवते क्रम यांत्र खदल दिन अद्मा लंशी पट्टल बर मम्मेद मे प्रसिद्ध माते पेन मे वन तामती एन वय की लंशी वर्ग परसित कामी के यदागेना नीति कट्य क्रंगावनी ये कट्य करने अर्थम मेति मेके लंशी सीय रूपये हाई सीए मम्मे विरंदना पेट मेक की अने बडेर गोली खदन वगेला मे बडेर कर लूम कर लगा मेके मसाजन पास मे लंशी मे सीय रूपये हाई सीए मे हाई सी का तमत् लंशी तीन मे अभी मेक लंशी मे नाम पेन्ना अधिकरण की पड़ का मेन मेक मेक तीन मेक लंशी पंसी रुपया हस्य पना मे तीन पंसी हस्य पना ये तो पलसित काम एक रुपया हय मे सीएम रुपये हय सी मे बेबेल यदोट मेहमत ये अभी कहमद हंधन गाने कूट व्यापारिको मुने मुखद परसित कामी लंशी निष्पादने करने क्रम वेदे मुखद हेमनंद प्रमित त्वर मे लंशी निष्पादने करना एक कर्मांत मे बट हेडगस्वला ओंट हाउस पास को एक निष्पात वेडिकला लोके चवन पुल आकार हदने के पसे मेक दीर्ण मना लोके सा अपि मे बेलाकनवा गहिंग गुणायन मगे मे पलविंद मे लक्ष्य दड़ आवत मुलिम परीपाने मेरटे होटल हिम्योटी ईट बस कार्यालय रज आयतने वेडट पिलट बत्पतिया लंशी इटी ईट बस मगतवेन्े अन्न प्रवाहन गिनकट मेन्न ऐतिवेनो एम विकिनी मिगन ऐतिनो मेक मे नीति पीली वेडदे अर्थक मे
මේ ළඟ තබා ගැනීමත් මේ නිෂ්පා මේ ප්‍රවාහණයත් අවශ්‍ය වෙන්නේ නැහැ ප්‍රමිතියෙන් තොර පරිසරය අහිත කර සියලුම පොලිතින් වහම නවත්තන්න එමෙතන දඩේ ලක්ෂ 10 කරන්න එහෙම නැතුව මේක තියෙද්දී අර දැන් අර බාරකින් මත්පැන් බෝතල් 10ක් ගත්තන් පස්සේ ඉලිරංගෙන් පස්සේ දා මේ සම්පූර්ණ ක්‍රියාවලිය වෙනස් ඉතින් ඒ වගේ මේක සම්පූර්ණ අපි ඉල්ලා සිටින කරුණා කරලා ආපන ශාලා හිමියන්ගේ සංගමයේ මේ වගේ මේ රටේ මහජනතාව වෙනුවෙන් කරුණා කරලා ලන්ෂීට් එක හොඳයි පරිසර හිතකාමී කියලා අපි අගය කරනවා හැබැයි මේ ක්‍රමවේදය පිළිබඳව අපි සම්පාද දැනුවත්භාවයක් නැහැ ඒ නිසා මේ ක්‍රියාත්මක වෙනකොට මේකේ අංශකයෝ අගෝස්තු පළවෙනිදා කට්ටිය වැටලින් මේකේ ගිහිලා මාධ්‍යෙන් පෙන්නයි මෙතනින් ඇල්ලුවා අතනින් ඇල්ලුවා මෙතනින් ඇල්ලුවා කියලා පෙන්නලා අන්තිමේදී කියනවා හැබැයි නිශ්චිත වැඩපිළික් නැතුව එහෙනම් අපි කියන කරුණා කරලා ප්‍රමිතිගත ලංෂීට් එක මොකද්ද ඒක අමරවීරම ඇමතිතුමා අඳුරන ආකාරයට අපි මේක දන්නේ නේද අඳුර ගන්න ක්‍රමවේදය මොකද්ද ඒ වෙයි යම් ගැටලුවක් තුන අපි කොහොමද කතා කරන්න ඕන කොහොමද අපි හඳුනගන්නේ එතකොට මේ ලංෂීට් එක උපරිම සිල්ලර මිල කීයද ඒකයි මෙතන වැදගත් වෙන්නේ ඒකයි මෙතන වැදගත් වෙන්නේ අපි දැක්කනේ පහුවි කාලේ ආපු ක්‍රියාවලියන් තුන මොනතරම් ගජ මිතුරන් සීනියකේ ඉඳලා අරකින්දලා වේද ගහපු ගාන ඒ නිසා මේකෙත් මේ ක්‍රියාවලිය තුල අපි මේ නීතියත් එක්ක මේගොල්ලෝ යම් දනදු කියලා ලොකු මෙයක් කරන නිසා අපි කියන කරුණා කරලා මේ සම්බන්ධව වහා අවධානය යොමු කරලා ලක්ෂයේ දඩිය ගේන්න හැබැයි නිෂ්පාදනය කරන වහාම කර්මාශාලාව දඩිය වැඩි කරන්න ඊට පස්සේ කවුරුත් ළඟ තියාගන්නෙත් නැහැ ප්‍රවාහණෙත් නැහැ විකිණීමත් නැහැ ඒ නිසා මම මේ සම්බන්ධව ඊයේ දිනේදී මේ පොලිතින් සමාගම් මේ පරිශන කරන ආයතනෙ මම කතා කරන් පස්සේ මම ගොඩට කතාල උන්ගෙන් මම ඉල්ලන් ගාම කෙමිකල් එක මේ කෙමිකල් එකේ දැන් 2017 ආපු මේක අනුව කියන්නේ මේක පරිසර හිතකාමී මේක මේ කෙමිකල් දාපු ගමන් මේ බැලන්ස් ෂීට් එක පරිසර හිතකාමී එක දිය වෙනවා කියලා එතකොට මේක මම බැලුවා බලනකොට ඇත්ත ඒගොල්ලෝ ඒ කියන ආකාරයේ ලන්ෂ් ෂීට් එක මිල වැඩි එකක් තියෙන එක ඒක දාපු ගමන් මේක දිය වෙනවා මේ දෙකම අනිත් මේ වෙන්නේ නැහැ එතකොට යම් මේකක් තියෙනවා මම කියන්නේ මේක 100% සාර්ථකයි කියලා මොකද මේක අපිට රටට කියන්න ඕන කොහොමද අපි හඳුනගන්නේ මොකද අපිට මේ ව්‍යාපාරික ස්ථාන හෝටල් වල පොඩි කැෂියරයක් තියෙන මේකට කිමිකල් එකක් දාගෙන ලන්ෂීට් මේක කවුරු හරි අරන් එනවා බයිසිකල් එකෙන් ලන්ෂීට් සුදු පත්‍ර ගොසරි බෑග් shopping bag සේරම අරන් එන්නේ බයිසිකල් එක අපි කියලා කර්මාංශාලාට කියලා ගන්න නැහැ නේ සාමාන්‍ය පාරිභෝගික ගන්න ගෙදර කඩෙන් තමයි මුදලින් ලන්ෂීට් පහක් දෙන 10ක් දෙන කියලා මම මේ කියන්නේ මේ මේක දැන් බයිසිකල් දඩේ දා එනකොට අපේ චිරන් සහෝදරයා සම්පූර්ණ ඒ වෙනුවෙන් මේ කරා දැන් ඒකේ පරිප්පුව දැන් අද අපි කාලා තියෙන්නේ දැන් හෙට වෙනකොට මම මේ පයින් එන මිනිස්සුයා මට මේ බයිසිකලක් මෙතුමා මේ කරා මේ සංවිධාන කටයුතු වල ඒ බයිසිකලට දැන් මෙන්න මේ බොරැල්ල පොලිසිය මේ ස්ථානයේ විසින් අපි මේ සම්බන්ධව ක්‍රියාමාර්ග ගන්නවා ඇත්තරම අපේ බයිසිකල හිමි කර අපි මේ අද හවස වෙනකොට මේ බයිසිකල බාර දෙනවා ඉතින් එවැනි මේකක් තියෙන්නේ ඒ නිසා කරුණා කරලා අපි ඉල්ලා සිටිනවා මේ සම්බන්ධ හොයන කෙනෙක් මම මේ කිමිකල් එක දාලා පෙන්නන්නම් දාලා බලමු මොකද්ද වෙන්නේ කියන එක මේකේ ක්‍රියාවලිය ලංෂීට් 350 රුපියල් 750 මේ තියෙන ලංෂීට් එක මේ තියෙන ඔය පරිස හිතකාමී කියන ලංෂීට් එක මේක රුපියල් 100 රුපියල් 600 මේකක් රුපියල් 6ක් වෙනවා මේ තියෙන්නේ ඒක මේ ලංෂීට් දෙවීමක් කරනමුකුන්නේ මේක එහෙම ඒ දෙකම තියෙනවා මේ තියෙනවා දැන් මේ පරිස හිතකාමී කියලා පිටරටින් ගෙන්නලා මේ සුවිශාල ලෙස මේ කළා අන්තිමේදී මේකත් නැහැ ඒකත් නැහැ මේක පිටින් මේ කූට කට්ටිය කියලා අපේ ව්‍යාපාරික සල්ලි මංකොල්ල කෑම තමයි කරේ මේක තියෙනවා මේක දාපු ගමන් අන්න සම්පූර්ණ දිවල ගියා ඉතින් මේක 100% සාර්ථකයි කියන එක මම කියන්නේ මොකද මට මේක උත්තර දෙන්න අවස්ථාව හින්දා මම මේ වැඩේ කරේ එතකොට මේක යම් කිසි මිලක් වෙනවා මම කියන්නේ මේක පරිසර හිතකාමී නම් මේ සම්බන්ධ විද්‍යාඥයන ජයවර්ධන විශ්වවිද්‍යාලය මේ පරිසර ආයතන කාර්මික තාක්ෂණ ආයතන ප්‍රමිති ආයතන වහාම මේ බලධාරීන් එන්න ඕන මාධ්‍යයට ඇවිල්ලා මේ ප්‍රමිතිගත ලක්ෂණිතය හඳුනා ගන්න ක්‍රමවේදය කොහොමද මෙන්න මේකයි මිල ඒක පාරිභෝගිකරු සමිතිවරය කියන්න ඕන ප්‍රමිති ආයතන කියන්න මෙන්න මේකයි මේක පරිසර හිත වෙනවා මේක දැන් එතුමා කියනෝ වසර 100ක් මේ ලංෂීට් පොළවේ තියෙනවා කියලා ඇමතිවරයා කියනෝ එහෙමනම් මේක වසර කීයක් පොළවේ තියෙනවද කියලා ඇමතිවරයා කියන්න ඕන එහෙම නැත්නම් ඒ සම්බන්ධ දැනුමක් තියෙනවා කියන්න ඕන
එනිසා මේ රටේ ජනතාවගේ අයිතිනෙ නෙමෙයි කතා කරන්නේ මේක පැහැදිලි ලෙසම මේක සිදු වෙන්නේ අහිංසක මිනිස්සු මේක ළඟ තබා ගත්තා ගෙදර නම් ගියා කියලා මේක අනිවාර්යයෙන්ම දඩ ක්‍රියාවලියක ක්‍රියා වෙනවා එනිසා වහාම මේ සම්බන්ධව ජනාධිපතිවරයා අවධානය යොමු කළ යුතුයි තහනම් නම් තහනම් සියලු දේවල් වහලා මේ මිනිස්සුන්ට තහනම් නොවන දේවල් ප්‍රමිතිගත ලංශිත හදාගන්න මේ පහසුකම් ටික දෙන්න ඕන කියන එක ඉතාමත් ගෞරවමත්ක මේ තියෙන ගැසට් එක 2017 ගහපො එනිසා මේ සම්බන්ධව සම්මන්ත්‍රණ කරලා තියෙන මේක කියලා දිනා ඉත අවධානයෙන් කියන්නේ පළවෙනිද දඩේ ගහන්න එහෙමනම් වෙරදපොලෙන් ප්‍රමිතියෙන් තොර ලංශිතවත් කරන්න. එහෙම නැතුව වෙරදපොලේ ප්‍රමිතියෙන් තොර ලංශිත කියලා ඒක අපි දියාගත්ත ප්‍රහාණය කරා කියලා අපිට දඩ ගහන එක ඉතාමත්ම අසාධාරණයි. ඒ වෙනුවෙන් අපි අනිවාර්යයෙන්ම පෙනී ඉන්නවා. ඒකම අපි මේ මාධ්‍යම තියලා මේ මාධ්‍යම රණ දිලා මේ සමාජාල මාධ්‍යම හැම එකම අපිට ඒ අපේ හඬ ගෙනහිල්ලා රටේ බලදාන අවදාන යොමු කිරීම සම්බන්ධව සතුටු වෙනවා. අර දැරියක්ගේ සිද්ධියක් සම්බන්ධව සමාජයේ දැන් ප්‍රධාන කතිකාවතක් යනවා. අපි ඒකෙදි කිව්වා සාධාරණ වැත්ත එහෙ හොයමනම් අරේ හොයන්න. අපි කිව්වනේ. ඒ කියලා කිව්වා. දැන් අපි යන ක්‍රමේ බලලා අපි ඒකෙදි ගන්න ක්‍රියාමාර්ග ගන්නවා. මෙතෙන්දී ඇත්තටම මේකේ මේ මේ මොකද මේ බලධාරී අවධානය යොමු කිරීම සම්බන්ධව අපේ එක හනකට සතුටු වෙනවා. මාධ්‍යෙන් ඒක ජනගත කරා. ඒ තමයි අපි කිව්වදා ළමයි සම්බන්ධව මෙහෙකාර කරන කට්ටිය වහාම මේ කොළඹ හතේ සහ නාරයෙන් පිට පොළේතු මේ සියලු දේවල් ඉන්නවා. වහාම මේ සම්බන්ධව අවධානය යොමු කරන්න ඒකම කියලා සම්පූර්ණ දෙමළ පතුකරු ඇතුළු සියලු දෙනාට අවශ්‍ය ආකාරයේ උත්තරමන් ලබා දුන්නා. ඒක එසැනින් ක්‍රියාත්මක කළ ළමාරක්ෂ අධිකාරිය සහ ශ්‍රී ලංකා පොලිසිය දැන් මෙහෙකරු දරුවන් සොයාගෙන යනවා. ඒ වගේම දුරකථන අංකයක් හඳුන්වා දීලා අද පත්‍රෙත් දාලා තියෙනවා. ඉතින් හොඳයි. බොහොම ස්තුතියි. අගය කරනවා. අන්න ඒකයි. අපි මේ උස්සංගිලානේ මේ මරණ හදන්න එපා. අපි මේ රට වැඩදායි මිනිස්සු. අපි මේ ඔබතුමාලාට පේන්නේ නැති ටයිකාරන්ට පේන්නේ නැති දේවල් තමයි පෙන්න දෙන්නේ. ඒ නිසා මේක එක අනිත් එක කහපාට ගෑස් ප්‍රශ්නය. බන්දුල ඇමතිවරයාත් වාණිජ කටයුතු ඇමතිවරයාගේ ගේ ළඟට කහපාට ගෑස් සිලින්ඩරික් ගොඩ ගහ ගන්නවද ජනාධිපතිතුමනි? කහපාට ගෑස් සිලින්ඩර අරගෙන ඉන්න 130 පාරිභෝගිකයන්ට ගන්න විසඳුම අපි බලන් ඉන්නෝ. එහෙම නැතිනොත් ඇමතිවරුන්ගේ දෙන්නගේ ඉස්සරහට ගේනවා කහපාට ඒජන්සි කාර්යෝ ටිකයි ගෙවල් වල පාරිභෝගික තියෙන සිලින්ඩර ටිකයි අපේ හෝටල් වල තියෙන සිලින්ඩර ටිකයි සේරම ටික අරන් ගිහිල්ලා අපි ඕගොල්ලොන්ගෙන් පිරවීම සඳහා බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මිනිස්සුන්ගේ රටේ ප්‍රශ්න හදන්න එපා. ලාස් කම්පැනි වැටුණා නම් ඒක ගත්තා නම් ඒකට හොය සැපුම ලබා දෙන්න. ඔකේ තියෙන අනපනක් තියෙන විනීතියක් තියෙන සම්මත ගන්න. ඔක කැබිනට් මණ්ඩලය දාලා පාර්ලිමේන්තුව වල තවත් සිලින්ඩර එකකට තවත් එකක් පුරවල් පුළුවන් කියලා එහේ මේක හදන්න. දැන් මම මගේ දැන් මම මට මේ සිවිල් ක්‍රියා කරගෙන මට වරප්පහම මම ගෑස් සිලින්ඩර ගෙදර ගෑස් දුන්නා. ඒක නෙමෙයි. ඒක නෙමෙයි. දැන් හෝටල් වල සම්පූර්ණ කහපාට ගෑස් සිලින්ඩර 130ක් තියෙනවා. හිතා ගන්න කොහොමද කියන එක. ඉතින් ඒකට ප්‍රශ්න සම්පූර්ණ විසඳුමක් නැහැ. ඒ නිසා ඇමතිවරු දෙන්නටම කියන්නේ අද හිරු බලයේ වැඩසටහනට එන ආචාර්ය බන්දුල ගුණවර්ධන ඇමතිවරයා හර්ෂ ඇමතිවරත් එක්ක ඉතා හොඳයි අපි බලාපොරොත්තු වෙන උත්තරයකදී ගෑස් ප්‍රශ්නක් මොකද සිලින්ඩර කරතියක් එන්නද අර බඩු මල්ලට වගේ ආයි නැවතම වාක් කර කියලා හිරේ දාන එක කමන්නේ මිනිස්සුනේ. මොකද ගෑස් සිලින්ඩර ගෙදර තියන්නේ පිටු දම්ම ගන්න නෙමෙයි ඈ වෙලෙගෙන නිසා කරුණා කරනවා. අනිත් එක ඔබතුමා අද මහ උජාරයෙන්ගේ රුපියල් 88ට හාල් දෙනවා කියලා සතුටුයි. හොඳයි බොමිඳුයි. ඉතා ජනතාව ලබා දෙන සාහන පිළිබඳ ගෞරව කරනවා. අපි ඔබතුමාට කියනවා අලවිජාලා 500ක් තියාගෙන රටේ මේ වැඩේ කරන්න බෑ. කරුණා කළා ග්‍රාම සේවක සම් 14000 ගන්න ආවරණ පිළිබඳව සතුටුස අලවිජාලා යම් මට්ටමින් අරගෙන කවේ ගමේ දින කඩයක් හරි තෝරගෙන ඒ ක්‍රමවේදය හදන්න. අනිත් එක රුපියල් 88ට හාල් කියන්නේ රුපියල් 90 ගෙවන්න ඕන. සතුටුස කැෂියර් ගාව තියෙනවා 2 1 5 6 7 පොඩි සල්ලි වලට අවශ්‍ය නැ බඩු ටික. ටොපිනන් ටොපි මේවනා මේවා චුවින්ගම් අරවා මේ ටොයිස් ටික තියෙනවා. බොරුනම් මේකවත් දාන්න මං දෙන්නම් සාක්ෂි වීඩියෝත් එක්ක. සතරව කැෂියරික් සලා තියෙන පිටරටගෙන ටොපි චොකලට් ටික. ඒක තමයි පොඩි සල්ලි වලට හුමාරු වෙන්නේ. ඒ නිසා 88 ඕනේ නැ කැකුළු හාල් කිලෝ එක රුපියල් 90ට දෙන්න. අපි කැමතියි. අපි කැමතියි නිකන් බොනෝරව හදා ගන්න ඕනේ නැ දරුවන්ට යනවා නම් ඉතකේ සල්ලි කොහෙට යනවද දන්නේ නැ. මේවා තමයි වංගු ගැහිලි. මං අර මාස් බඩු මල්ලෙත් මං පෙන්න දුන්නේ මෙන්න මේවා. මාස් බඩු මල්ලක් කියන්නේ පවුලක 3 දෙනෙක්. 3 දෙනෙකුට එක මාසයක් ගන්න. මං ඇහුවේ 3 දෙනෙක් මේ කපලා දාන්න කියලා. ඒ වගේ මේකත් මෙතන ප්‍රශ්නයක්. ඒ නිසා 88 එපා 90 කරන්න කියලා ඉල්ලීමක් කරනවා. ඒ හින්දා බොහොම ස්තුතියි ළමාර්ස අධිකාරියටත් ශ්‍රී ලංකා පොලිසියටත් මේ සම්බන්ධව අවධානය යොමු කර සිරු දෙනාට. මොකද දුරකථනක් විතරක් දාලා මදි අපි බලන ඔයගොල්ලෝ ක්‍රියාකාරීත්වය මොකද්ද කියන එක. ඒ නිසා අරේ මේ හොල වැඩක් නැහැ. සම්පූර්ණ යන ජාතික පොළවල් වලට යන්න වෙනද මැදත්තවට යන්න මේක මේ තැන් වලට තමයි වැඩිපුර මේ දරුවොත් එක්ක දැන් නම් හංගලත්තේ. හොඳම දේ තමයි අල්ලගන්න චූම්පාන් වාහනේ මිනිස්සයා ඔයවට ඉන්න චූම්පාන් වාහන කරගෙන අහගන්න පුළුවන්. ඒ සහෝදරයාගෙන් කොහේ කොයි ගෙවල් වලද උදේ පාන්දර අරෝ මේව ගන්න එන්නේ කියලා. මේ මේව බුද්ධ්‍යාංශවල ලබා දෙන තොරතුරු. ඒ නිසා අපි මරණ හදන්න එපා. මෙන්න මේව කරන්න කියලා ඉල්ලා සිටින් මම ආරාධනා කරනවා අපේ ප්‍රචාර ලේකම් චිරන්ත අමරසිංහ මහත්මයාට මේ මේ මාධ්‍යම අධස්තක් විසඳා.
හරිද මේක මේ දැන් දඩේ රුපියල් ලක්ෂයයි පරිසර හිතකාමී නැතුව පරිසරකාමී නොවන ළඟ තියාගත්තා නම් අපි ඒක හොයා ගන්න හදනවට තමයි මේ දිය මේ පරිමික මේ කිමිකල් එකක් දාලා මේ පරිසර හිතකාමීක දිය වෙනවා පරිසර හිතකාමී එක දිය වෙන්නේ නැහැ කියන මේකක් අපි හොයාගත්තා ඒක අනුව මම මේ කිමිකල් එක ගැන මම දාලා බලන්න ඒක අනුව යම් කිසි මේකක් තියෙනවා අපි කියන්නේ මේකේ මොකද්ද කියලා අපි කියන්නේ හොඳ දේ මොකද්ද ඒක අපිට දෙන්න ඒක මිල තීරණය කරන්න ඒක හඳුනා ගන්න ක්‍රමවේදය හදන්න දැන් ඒක තුල තමයි මේ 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 පෙන්වන්න හදන්නේ මේ තියෙන්නේ දැනට අනුමතය කියන එක තමයි මේ තියෙන්නේ මම දන්නේ නැහැ මේක සීසිය සාක්ෂාත මොකද්ද කියන එක හරි මේ තියෙන්නේ ඒක මේන්න මේක දාපු ගමන් මේකේ සම්පූර්ණ දිය වෙලා ගියා හරි මේ තියෙන්නේ ඒත් දැන් අනුමතය කියලා ඒත් මේ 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 ලේබල් එක ගහලා මේ පරිරේතකාමි එකෝ මේ හේරම ගහලා මේක විකුණන ලංසිට එක රුපියල් 600 එක ලංසිට රුපියල් 6යි ලංසිට 100 රුපියල් 600යි මේ තියෙන්නේ මිල හදන්නේ බඩේදී ගොලින්න බලන්න ඉතින් මේ බඩේදී මේ ලංසිට හදන්න ගන්න කොච්චර වටනවද මෙන්න හරි එතන මේක මේක මේ කිමිකල් එක මේත් මේකමයි තියෙන්නේ මම මේක මුදා අපිනන මේකට දාපු ගමන් මේ एक दीप में लक किन्ने नहीं अगर दांपत्य का दीप ना मेन एक मैं तेरे दावत देगा मैं का पांची पांची ये मर रुपया हस्सी बना है मैं का हैं मैं तेरे ते केमिकल मत आए ना बाहर ना तो एक दीप में नहीं ये तो कोटा मैं का रुपया हाई सी आएगी ना परसे इतना काम ही किए ना एक दीप में नहीं मैं का දින බාර ලංෂීට් එක ඒක දිය වෙන්නේ නැහැ දැන් අලුතෙන් හදනවා කියන එක මේ සාම්පල් ඇවිල්ලා තියෙනවා මම මේකක් මේ අරන් ආවේ ඒගොල්ලෝ මට කිව්ව තරක මෙන්න මේක කියන එක මම මේක මේ මේක සම්බන්ධව කරුණු පහ දෙක දිත්තේ වක්‍යුදු පාර්ෂව අපි මේක මේ ගැටලු සහ මේ සාධක මොකද එහෙම නැත්නම් අපි කාට එනෝ මේ මේ පාරිභෝධිකාරී හරි පරිසර අධිකාරී යුනිට් එකක් ඒවි ඇවිල්ලා ආවි කොහොමද බැලුවා ඒගොල්ලෝ දාලා බලාවි කිමිකල් නම් කිමිකල් කොහොමද මේක කලින් කිව්වා කිමිකල් බලලා මෙහෙම මෙහෙම දිය වෙනවා කලින් පරිසර අධිකාරී සභාවත්තුමා කිව්වා මෙහෙමයි කියලා එතකොට එහෙමනම් දැන් මේකේ අපිට තහවුරු වෙන එකක් එක ලං ෂීට් එකක් දිය වෙනවා ඒක පරිසරකාමී කියලා කියන එක මිල මිල ගන්න තමයි තීරණය කරන ආණ්ඩුව අනිත් ඒවා තියෙන වෙළඳපොලේ අර නීතියත් එක්ක පරිසරකාමී කියලා බොරු ලේබල් ගහලා ඉරිගෝලින් අරමන හදනවා කියලා ඒක මේ වෙන්නේ නැහැ අර තව ඊට ලෝකල් මේක තියෙන කලින් 725 ස්විච් එක ඒක මේ වෙන්නේ නැහැ ඉතින් ඒ නිසා මේ ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා කරුණාකරලා වෙළඳපොලේ පරිණේව නැත්තම් සම්පූර්ණ ඉවත් ඉවත් කියලා සම්පූර්ණ සාතිකයක් දෙන්න එව නැත්තම් අපිට හඳුනා ගැනීම ක්‍රමවේදයක් දෙන්න කොහොමද අපි හඳුනාගන්නේ මොකද මේ රජයේ ආයතන කවුරුත් නැහැ මේ කවුරුද බයිසිකල් එකයි ත්‍රිවිල් එකයි මිනිස්සෙක් සොයන්ඩර් කියාවක් කරන මිනිස්සු තමයි මේ ලංෂීට් පත්‍ර අරන් එන්නේ පීපල්ස් පාක්කේ එතකොට අපි කොහොමද මේ හඳුනාගන්නේ ඒ නිසා මේක අපිට දාලා ගන්න මේ හෝටල් නිවාසයෙන් අපිට මේක ලොකු අවශ්‍යයක් කරන කරුණාකරලා මේක ගැටලුකාරී නොවන ආකාරයට පසුබිමක් සහිතව කොහොමද මේ වෙන්නේ කවුද ගහන්නේ ඒ සියල්ල එක්ක වැඩ පිළ කරන්න කියලා අනිවාර්යයෙන්ම ඉල්ලා සිටිනවා මේක මේ රටේ ජනතාව දැනගත යුතුයි ජනප්‍රිය වෙන සදානේ මේ මේක තමයි ඇත්ත මේක නෙවෙයි නම් දැන් වහම් පරිසර අධිකාරිය කියන්න ඕන කොහොමද ඔයාලා දඩේ ගහන රුපියල් ලක්ෂ දඩේ ගහන ඒ ලංෂීට් එක අපි හඳුන ගන්න ක්‍රමය කොහොමද කියන එක මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න